දෙවැනි මොහොතේ ඉහළගෙන සිව්වනේ රන්දෝලි පෙරහර ගෙවීමට නියමිතයි. අද සිව්වන රන්දෝලි පෙරහරේ උත්තම පෙරහර කරඩුන් වහන්සේ වැඩම කරවීමේ භාග්‍යය හිමි කරගෙන ඇත්තේ කතරගම මහා දේවාලයේ වාසනා මංගල හස්තිරාජයායි. අද දෑලේ ඇතුන් ලෙස ශ්‍රී දළදා මාලිගා ඇත්පන්තියේ සිංහ රාජා සහ මුලපිසි රාජා ගමන් කිරීමට නියමිතයි. අසිරිමත් සිරි දළදා පෙරහැර නැරඹීමට පැමිණි සැදැහැවත් ඔබ වෙත කෙරෙන කාරුණික දැනුම් කිහිපයක් මෙසේ. ලෝකෝත්තර මහනුවර නගරයක් එහි සොඳුරු පරිසරයක් රැක ගැනීම අප සැමගේ යුතුකමක් මෙන්ම වගකීමක්. කිරි සයුරවන් පූජනීය මහනුවර වැවට අප දැමීමෙන් වැළකී සිටින්න. ඔබ රැගෙන ආ සියල්ල නැවත රැගෙන යාමට කාරුණික වන්න. නොඑසේ නම් කැණිකසර බැහැර කිරීමට නගරයේ පිහිටුවා ඇති කසර බඳුන් වලට ඒවා නිසි ලෙස වත් කර බහැර ලන්න.